මොකද මම මේ සුඩ නැකන් ඉන්නේ කියලා. අත් දෙකෙන් අල්ලගෙන වලිගෙන් පහර දෙන සතෙක් ඇවිල්ලානේ. ඈ? දන්නද ඔයාලා කවුද ඒ සතා කියලා? ගෝනුස්සානේ ගෝනුස්සා. කොයි ඉන්නේ බාන්නේ? ඔයාලා දන්නවද යාළුවනේ මේ ගෝනුස්සාට දවස් 6ක් යනකල් හුස්ම ගන්න දෙන්න පුළුවන් උනේ. කොහොමද නේ? දැක්කහමත් බය හිතෙනවා. තව යාළුවනේ මුන්ට අවුරුද්දක් විතර ඉන්න පුළුවන්ලු කන්නේ නැතුව විතරක්. තව උන්ගේ ශරීරයේ භාවිතා කරලා උන්ට ඕන තැනක ඇවිදින්න පුළුවන්ලු යාළුවනේ. දැන්නේ මතක් වුණේ ඌ එහෙනම් මෙතනටත් එනවනේ. තව යාළුවනේ ගෝනුසා පාර ජම්බුල කිරණට නිරාවන්නේ වුණාම අමුතු ලස්සනක් තියනවලු. මෙන්න බලන්නකෝ. කොහොමද? ලස්සනයිනේ. එහෙනම් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගෝනුසා ගැන ඔක්කොම දැනගත්තා නේ? ගිහින් එන්න. මේ ලෝක දැනුම.